साधु साधु साधु। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। साधु साधु साधु। ගෞතම බුදු සසුනේ උතුම් ධර්මසේනාධිපතීන් වහන්සේ වන අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප හැම දෙනාගේ ගෞරව ආදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මෙම දසුත්තර විවරණය දහම් සාකච්ඡාව සඳහා දායකත්වයේ දරනු ලබන්නේ තමන්ගේ නමින් මියගිය දෙමව්පියන්ටත් ස්වාමි පුරුෂයාටත් ස්වාමි පුරුෂයාගේ දෙමාපියන්ටත් මියගිය සොහොයුරාට සහ ඥාතිපතුණුවන්ට පින්පෙත් අනුමෝදනා කරන අදහසින් මාළඹේ පදිංචි පින්වත් මෑණියන් කෙනෙක් විසින් අපි මේ උතුම් ධර්ම සාකච්ඡාවෙන් ගෞතම බුදු සසුනේ ධර්මසේනාධිපති වූ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් දේශනා කරන ලද දීඝනිකායට අයත් දීඝනිකායේ අවසාන සූත්‍ර දේශනාව වන දසුත්තර සූත්‍රය, ඒ සූත්‍ර දේශනාවේ අන්තර්ගත ධර්ම කාරණා එකින් එක ක්‍රමානුකූලව පැහැදිලි කරගනිමින් මේ ධර්ම සාකච්ඡාව සිදු කරන්නේ. අදත් ධර්ම කාරණාවන් කරුණාවෙන් පහදලා දීම පිණිස පින්වත් ස්වාමීන් වහන්සේලා දෙනමක් මේ ධර්ම සාකච්ඡාවට අපත් සමග එකතු වෙනවා. පළමු කොට අපි පින්වත් ස්වාමීන් වහන්සේලාව නමස්කාර පූර්වකව පිළිගනු ලබනවා. පින්වතුනි, අපි පෙර වැඩසටහනේදී මේ දසුත්තර සූත්‍රයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කාරණා 3 බැගින් විස්තර කරන කොටස තමයි අපි කතා කරමින් ඉන්නේ. පෙර වැඩසටහනේදී අපි කතා කරා සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා ධර්මයන් 3ක් දුප්පටි විඥා අවබෝධයට ඊටාම දුෂ්කරයි. ඒ අවබෝධයට දුෂ්කර ධර්ම 3 තමයි තිස්සෝ නිස්සරණීය ධාතුයෝ. නිස්සරණීය ධාතු 3. ඒ නිස්සරණීය ධාතු 3න් පළවෙනි එක කාමානමේතන් නිස්සරණ යදිදන් නෙක්ඛම්මං. යම් මේ කාමයන්ගෙන් නිදහස් වීම නිසා ලබන නෙක්ඛම්මයක් තියෙනවද? ඒක තමයි අවබෝධයට දුෂ්කර පළවෙනි එක. එතකොට මේ කාමයෙන් නිදහස් වෙලා කෙනෙක් නෙක්ඛම්මයට පත් වුණාට පස්සේ කාමයෙන් නිදහස් වීම ඉතාම දුෂ්කර එකක්. ඊට පස්සේ ඔහුගේ හිත අහුවෙන්නේ රූප ධාතුව තුල. කාම ධාතුවෙන් නිදහස් වෙනවා නෙක්ඛම්ම ධාතුව නිසා. ඊට පස්සේ ඔහු අහුවෙන්නේ රූප ධාතුවට. ඊළඟට දුෂ්කර කාරණේ වෙනවා කියනවා රූපයෙන් නිදහස් වීම. රූපානමේතන් නිස්සරණං යදිදං ආරූපං. මේක තමයි කියනවා දෙවනි නිස්සරණීය ධාතුව. ඒ තමයි යම් මේ අරූප සමාධියක් ඇද්ද මෙය රූපයන්ගෙන් නිදහස් වීමයි. මෙන්න මේ කාරණේ පින්වත් ස්වාමීන් වහන්සේ මේ අරූප සමාධිය ගැන, රූපයන්ගෙන් නිදහස් වීම ගැන, දෙවනි නිස්සරණීය ධාතුව ගැන පින්වත් ස්වාමීන් වහන්සේ කරුණාවෙන් පැහැදිලි කරන්න. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. වැඩ සිටින පින්වත් ස්වාමින් වහන්සේලාගෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, පින්වත් ස්වාමින් වහන්සේ, අපි දැන් මේ කතා කරන්නේ බුදුරජාණන් වහන්සේගේ උතුම්ම
අවබෝධය. බුදු කෙනෙක් සියලු කෙලෙසුන් නසා සියලු අභියෝග ජය ගනිමින් සාක්ෂාත් කළ උතුම් විමුක්තිය නිවන සාක්ෂාත් කිරීම පිණිස එකෙල්ලේම ශ්‍රාවකයා පුරුදු කළ යුතු ගාම්භීර ධර්ම කොටස්. එතකොට අරූප ධාන තුලට සමවැදෙන්න කලින් අපි දැන් පහුගිය දින කිහිපය තුල කතා කළේ මේ ශ්‍රාවකයා පිළිවෙලින් මේ ධාන සමාපatti ආදී උපදව ගන්න ආකාරය. එතකොට ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ මේක අනුපිළිවෙලින් ශ්‍රාවකයා තුල වැඩෙන ආකාරය උන්වහන්සේගේ අවබෝධයෙන් කියලා දුන්නා. එක අවස්ථාවක බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ සුනක්කත් කියන භික්ෂුවට ඒ අහපු ප්‍රශ්නයකට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් පංචකාමයන් ගැනම කතා කර කර ඉන්නවා නම් ඒ කියන්නේ ඇසට පෙනෙන ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පහස මේ වගේන් සතුටු වෙවි පංචකාමයන්ම හොය ඒවා එක්ක මැලි ගැලී වාසය කරනවා නම් ඒ කෙනාට කවදාකවත් මේ නෙක්ඛම්මය ගැන කතා කරන්න සිත පිහිටන්නේ නැහැ. නෙක්ඛම්මයට කැමැත්තක් නැහැ. එතකොට මොකද එයා විතර්ක කරන්නේ හිතන්නේ කාමයන් ගැන. එතකොට ධාන සමාධි සමාපatti වලින් ලැබෙන සැපයක් ගැන එයා කතා කරන්න කැමති නැහැ. බුදුරජාණන් වහන්සේ ඒක දේශනා කරනවා හරියට කෙනෙක් ගමක වාසය කරනවා මේ ගමේ වාසය කරගෙන ටික කාලයක් බැහැරට යනවා වෙන ගමකට. එතකොට ඔන්න ආයේ ටික දවසකින් ඒ ගමේ හිටපු තමන්ගේ හිතවතෙක් අර මේ ගමේදී හම්බ වෙනවා. හම්බුණාට පස්සේ එයා කතා කරනවා කියන්නේ මේ ගමේ විස්තර කියනවා. කොහොමද දැන් භවභෝග සම්පත් සරුද? මිනිස්සු සතුටෙන් ඉන්නවද? කාලා බීලා ඇඳලා ඉන්නවද? දෙමව්පියෝ කොහොමද? දරුවෝ කොහොමද? ඔහොම අහන්නේ කියනවා. එහෙමයි. එතකොට හිත පිහිටන්නේ ඒකට කියනවා. ඒකෙන් තමයි සතුටු වෙන්නේ කියනවා. අන්න ඒ වගේ කියනවා මේ කාමයන්ම විඳ විඳ ඒයින්ම සතුටු වෙවි ඉන්න කෙනා නෙක්ඛම්මයක් ගැන කතා කරද්දී හිත පිහිටන්නේ නැහැ යාට කියනවා ඒකට. ඇයි ඒක පුරුදු නැති නිසා. එතකොට ඒක අතහරින්න ඕනේ කාමයන් නෙක්ඛම්මයට එන්න. දැන් පළවෙනි ධානයේ උපදව ගන්නකොට කාමයන් අතහැරලා විවිච්ඡේව කාමේහි විවිච්ඡ අකුසලේහි ධම්මේ. කාමයන් අතහැරලා අකුසල් දහම් අතහැරලා තමයි කුසල අරමුණක පිහිටලා විතක්ක ਵਿਚාර වලින් විවේකයෙන් හටගත්තු ප්‍රීති සැපය සහිත පළවෙනි ධානය උපදව ගන්න. එතකොට කාමයන් සම්පූර්ණයෙන්ම අතහැරියා. එතකොට අනේ ධාන මට්ටමේ සිත පිහිටව ගත්ත කෙනා ආයේ පංචකාමයන් ගැන කතා කරන්න සතුටක් ඇති වෙන්නේ නැහැ කියනවා යාට. එයා ඒ ගැන සිත පිහිටවන්නේ නැහැ කියනවා. එයා ආස කරන්නේ ධාන සමාධි සමාපatti ගැන කතා කරනකොට කියනවා. ඒක හරියට මේ වගේ කියනවා දැන් ගහක කොළයක් ඉදුණට පස්සේ ඒ කොළේ පඳු පැහැ ගැන්විලා බිමට වැටුණාට පස්සේ ආයි හයි වෙන්නේ ගහට. ඒ වගේ මේ කාමයන් අතහැරලා නෙක්ඛම්මයේ තුල පිහිටවගෙන ධාන උපදවගෙන වාසය කරන කෙනා කාමයන් ගැන කතා කරලා සතුටු වෙන්නේ නැහැ කියනවා. ඒක යාගෙන් ගිලිහිලා වැටිච්ච දෙයක් කියනවා. එතකොට බලන්න දැන් පිළිවෙලින් බුද්ධ ශාසනය තුල අතහරින හැටි. කාමයන් අතහැරියා ඊළඟට ධාන සැපේ තුල සිත පිහිටව ගත්තා. ඒකත් සම්පූර්ණ බුද්ධ ශාසනයේ හරය නෙවෙයි. අරටුව නෙවෙයි. ඒ ධාන සැපයත් අතහැරලා එයා විමුක්තියට හිත පිහිටවන්න නම් ඊට පස්සේ තමන්ගේ හැකියාව මත දක්ෂතාවය මත අරූප ධාන තුල හිත පිහිටවනවා. එතකොට ස්වාමීන් වහන්සේ අරූප ධාන තුල හිත පිහිටවන්න නම් රූප ධානයෙන් යම් සැපයක් ආස්වාදයක් තිබුණද ඒක අතහරිනවා. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඕන්න කෙනෙක් ආකින්චඤ්ඤායතන අරූප ධානය උපදවගෙන වාසය කරනවා. එතකොට අරූප ධානවල ආකින්චඤ්ඤායතනෙ, විඥානංචායතනෙ, ඊගාවට ආකින්චඤ්ඤායතනෙ, නේව සංඥා, නා සංඥායතනෙ. ওই ධාන හතර තමයි අරූප ධාන. එතකොට නේව සංඥා, නා සංඥායතනෙ උපදවගත්ත කෙනා කවදාකවත් රූප ධාන ගැන කතා කරද්දී සතුටක් ඇති වෙන්නේ නැහැ යාට කියනවා. ඒක යාගෙන් ගිලිහිච්ච දෙයක්. එතකොට එයා සතුටු වෙන්නේ හිත පිහිටන්නේ අරූප ධාන ගැන කතා කරද්දී. ඒකෙන් තමයි සතුටු වෙන්නේ කියනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒක හරියට ගලක් දෙකට පැලුණා වගේ කියනවා. අර රූප ධාන ගැන කතා කරද්දී එයා සතුට ඇති කරගන්නේ නැහැ. නමුත් අරූප ධාන පිළිබඳව එයා හිත පිහිටව සතුටු වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. ඉතින් මේකට ස්වාමීන් වහන්සේ මේ සූත්‍ර දේශනාවක් තියෙනවා. දැන් අනුපිළිවෙලින් තමයි මේ ක්‍රමය බුද්ධ ශාසනය යන්නේ. කාමයන් අතහැරියා, ඊගාවට නෙක්ඛම්මයන් අතහැරලා ඊට පස්සේ අරූප ධාන තුල හිත පිහිටවනවා. දැන් මේ අපි හොඳට
දැනගත යුතුයි අපි මේ කතා කරන්නේ බුදුරජාණන් වහන්සේගේ දස තථාගත බලයන්ගෙන් එකක් තමයි උන්වහන්සේට තිබුණා ධාන විමෝක්ෂ සමාධි සමාපatti ආදී කිලුටු වීම ඊගාවට පිරිසිදු වීම නැගී සිටීම ඇත්ත ඇති සැටියෙම ඒ ආකාරයෙන්ම දැනගන්න ඥානෙ දස තථාගත බලයන්ගෙන් එකක්. එතකොට බුදුරජාණන් වහන්සේ ඒ මත පිහිටලා දේශනා කරනවා මේ පිළිවෙලින් ධාන සමාධි සමාපatti දියුණු කරන ආකාරය. එතකොට දැන් ඒක තියෙනවා මේ අනුපුබ්බ විහාර සමාපatti කියලා සූත්‍ර දේශනාවක අංගුත්තර නිකායේ. ඒකේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා දැන් ඔන්න කාමයන් අතහැරියා. අතහැරලා නෙක්ඛම්මයේ මත පිහිටලා පළවෙනි ධානය, දෙවෙනි ධානය, තුන්වෙනි ධානය, හතරවෙනි ධානය උපදවගෙන වාසය කරනවා. එතනින් එහාට ඊට පස්සේ අරූප ධාන තුල සිත පිහිටවනවා. එතකොට අරූප ධාන තුලට සමවදින්න නම් රූප සංඥා නිරුද්ධ වෙන්න ඕනේ. රූප සංඥා නිරුද්ධ වුණාට පස්සේ තමයි අරූප ධානයේ තුල හිත පිහිටවන්නේ. පළමුවෙන්ම ආකාසානං ඡායතනෙ. එතකොට එතන ඒ ශ්‍රාවකයා හෝ ධානලාභියා සංඥාව හැටියට ගන්නේ ආකාශයේ අනන්තයි කියන සංඥාව. ඉතින් ඒක Taman තුල ප්‍රකට වෙන ආකාරය බුදුරජාණන් වහන්සේ පෙන්නනවා යම් තැනක රූප සංඥා නිරුද්ධ වෙයි නම් යම් කෙනෙක් රූප සංඥා නැවත නැවත නිරුද්ධ කොට වාසය කරත් නම් ඒකාන්තයෙන් ඒ ආයුෂ්මත් වූ කාම පිපාසය නැත්තෝය. නිවුනාහුය තණ්හා නැත්තෝය ඒ අංගයෙන් එතරට ගියාහුයයි කියමි. ඊට පස්සේ දේශනා කරනවා භාග්‍යතුන් වහන්සේ රූප සංඥා කොතනක නිරුද්ධ වෙයිද? කවුරු නම් රූප සංඥා නැවත නැවත නිරුද්ධ කොට වාසය කරද්ද මේ කරුණ මම නොදක්නිමි මේ කරුණ මම නොදකිමි කියා මෙසේ යමෙක් කියයි නම් ඔහුට මෙසේ කිව යුත්තේ කියන බුදුරජාණන් වහන්සේ. කොහොමද ආශ්මතුනි මෙහිලා භික්ෂුවක් සියලු අයුරින් රූප සංඥාවන් ඉක්මවීමෙන් ගොරෝසු සංඥාවන් නැතිවීමෙන් සංඥාවන්ගේ නානා ස්වභාවය මෙනෙහි නොකිරීමෙන් ආකාශයේ අනන්තයයි ආකාසානං ඡායතනෙ උපදවාගෙන වාසය කරයි. රූප සංඥා නිරුද්ධ වන්නේ මෙහිය. ආකාසානං ඡායතනෙ ලැබූ අය රූප සංඥා නිරුද්ධ කොට වාසය කරයි. මහණෙනි ඒකාන්තයෙන් වංචා නැති මායා නැති භික්ෂුව යහපති ඒ වචනේ සතුටින් පිළිගන්නේ. එතකොට මේක මේ විදිහටමයි සිද්ධ වෙන්නේ. අනුමෝදන් වන්නේය යහපති කියා ඒ වචනේ සතුටින් පිළිගෙන අනුමෝදන් වී ඇඳිලි බැඳ වන්දනා කරමින් ඔවුන් ඇසුරු කරන්නේය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට ඊගාවට ආකාසානං ඡායතනෙට සමවැදිච්ච එකන ඊගාවට විඥානං ඡායතනෙ. ඒක පෙන්නනවා විඥානං ඡායතන සංඥා කොතනක නිරුද්ධ වෙයිද? මොකද විඥානං ඡායතනෙට සමවදින්න නම් ආකාසානං ඡායතන සංඥා නිරුද්ධ වෙන්න ඕනේ. ආකාසානං ඡායතන සංඥාව කොතනක නිරුද්ධ වෙයිද? කවුරු නම් ආකාසානං ඡායතනයේ සංඥාව නැවත නැවත නිරුද්ධ කොට වාසය කරද්ද? එතකොට ඒ කිනාට කියනවා ආශ්මතුනි මෙහිලා භික්ෂුවක් සියලු අයුරින් ආකාසානං ඡායතනයේ ඉක්මවීමෙන් විඥානයේ අනන්තයයි විඥානං ඡායතනයේ උපදවාගෙන වාසය කරයි. ආකාසානං ඡායතන සංඥාව නිරුද්ධ වන්නේ මෙහිය. විඥානං ඡායතනය ලැබූ අය ආකාසානං ඡායතන සංඥාව නිරුද්ධ කොට වාසය කරයි. මෙන්න මේකමයි වෙන්නේ මේ විදිහටමයි කියලා අර මායා නැති කපටි නැති වංචා නැති භික්ෂුව සාදු සාදු කියලා අනුමෝදන් වෙනවා. එතකොට පිළිවෙලින් මේ අරූප ධානය වලට සමවදින හැටි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඊගාවට විඥානං ඡායතන සංඥාව නිරුද්ධ වෙන්නේ කොතැනකද? භාගතුන් වහන්සේ දේශනා කරනවා මෙහිම වෙන්නේ කියනවා ආයුෂ්මතුනි මෙහිලා භික්ෂුවක් සියලු අයුරින් විඥානං ඡායතනය ඉක්ම ගොස් කිසිවක් නැතයි ආකින්චඤ්ඤායතනෙ උපදවාගෙන වාසය කරයි. විඥානං ඡායතන සංඥාව නිරුද්ධ වන්නේ මෙහිය. ආකින්චඤ්ඤායතනය ලැබූ අය විඥානං ඡායතන සංඥාව නිරුද්ධ කොට වාසය කරයි. මේක කපටි නැති මායා නැති වංචා නැති භික්ෂුවක් ඒ ආකාරයෙන්ම පිළිගන්නවා කියනවා සාදු සාදු කියලා. ඉතින් ඒ වගේම තමයි ආකින්චඤ්ඤායතන සංඥාව යම් තැනක නිරුද්ධ වෙනවා නම් ඒක කොතනද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භික්ෂුවක් සියලු ආකින්චඤ්ඤායතනය ඉක්මවීමෙන් නේව සංඥා නා සංඥායතනෙ උපදවාගෙන වාසය කරයි. ආකින්චඤ්ඤායතන සංඥාව නිරුද්ධ වන්නේ මෙහිය. නේව සංඥා නා සංඥායතනය ලැබූ අය ආකින්චඤ්ඤායතන සංඥාව නිරුද්ධ කොට වාසය කරයි.
මෙන්න මේකමයි ඇත්ත කියලා ඒ කපටි නැති, මායා නැති, වංචා නැති භික්ෂුවක් පිළි අරගෙන සතුටින් අනුමෝදන් වෙනවා. ඊගාවට දේශනා කරනවා නේව සංඥා නාසඤ්ඤායතන සංඥාව නිරුද්ධ වෙයි නම් ඒ නිරුද්ධ වෙන්නේ කොතැනකද? මෙහිලා භික්ෂුව සියලු නේව සංඥා නාසඤ්ඤායතන ඉක්මවා ගොස් සංඥා වේදිත නිරෝධ සමාපatti උපදවාගෙන වාසය කරනවා. නේව සංඥා නාසඤ්ඤායතන සංඥාව නිරුද්ධ වන්නේ මෙහිය. සංඥා වේදිත නිරෝධ සමාපත්තිය ලැබූ අය නේව සංඥා නාසඤ්ඤායතන සංඥාව නිරුද්ධ කොට වාසය කරයි. මේක මේ විදිහමයි සිද්ධ වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ කපටි නැති, වංචා නැති භික්ෂුවක්, මායා නැති භික්ෂුවක් පිළිගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට අරූප ධානය 4 පිළිබඳව අපිට යම් පැහැදීමක් හිතේ ඇති කරගෙන බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන සතුටක් ඇති කරගෙන ඉතින් ශ්‍රාවකයෝ මේ ධානය උපදවාගෙන වාසය කළා. අපි ඒ පිළිබඳව හිතේ පැහැදීම ඇති කරගත යුතුයි. පින්වත් ස්වාමීන් වහන්සේ අපට ඒ කාරණය ඊටාම මැනවින්නේ කියන්නේ ආරුප්ප එහෙම නැත්නම් අරූප ධ්‍යාන කියන කාරණේ ඔබට පහදලා දුන්නා. පින්වතුනි මේ ගැන තේරුම් ගන්න ඕන. සාමාන්‍ය මේ සත්‍යයේ හිත කාම ධාතුව තුල තිබෙන්නේ. කාම ධාතුවෙන් හිත නිදහස් කර ගැනීම ඉතා දුෂ්කරයි. නමුත් කල්යාණ මිත්‍ර ඇසුරක් යහපත් ධර්මයක ආශ්‍රයක් ලබන අය නෙක්ඛම්ම ධාතුව මුල් කරගෙන කාම ධාතුවෙන් නිදහස් වෙනවා. ඒක තමයි පළමුවෙනි නිස්සරණීය ධාතුව. හැබැයි කාම ධාතුවෙන් නිදහස් වුණාට පස්සේ ඔහු ඇසුරු කරන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ධාතු හතර. මේකට කියනවා රූපී ස්වභාවය. දැන් ඔබට මතක ඇති පළවෙනි ධ්‍යානෙ උපදවගත්ත කෙනා මේ කය ප්‍රීති සුඛයෙන් පතුරවාගෙන වාසය කරනවා. දෙවෙනි ධ්‍යානය උපදවගත්ත කෙනා මේ ශරීරය සම්පූර්ණ සැපය තුල පතුරවාගෙන වාසය කරනවා. ඊළඟට තුන්වෙනි ධ්‍යානය උපදවගත්ත කෙනා නිප්‍රීතික සුඛයෙන් මේ කය පතුරවාගෙන වාසය කරනවා. හතරවෙනි ධ්‍යානය උපදවගත්ත කෙනා පාරිශුද්ධ උපේක්ෂාව මේ කයේ පතුරවාගෙන වාසය කරනවා. එතකොට මේ හැම වෙලාවකම කය ඇසුරු කරනවා. හැබැයි ඒ කය ඇසුරු කරන ස්වභාවයේ ඇලිච්ච භික්ෂුව ඒ රූප ධාතුව ඉක්මවා යන්නේ අරූප ධාතුව මුල් කරගෙන. ඒ අරූප ධාතුව මුල් කරගෙන මේ කරන පළවෙනි භාවනාව තමයි රූප ධාතු ස්වභාවය ඉක්මවා ආකාශ ධාතුවේ හිත පිහිටවනවා. ඒක තමයි ආකාශයේ අනන්තයි කියලා පළවෙනි ආකාසානංචායතනෙ උපදව ගැනීම. එයත් ඉක්මවලා විඥාන ධාතුවේ හිත පිහිටවනවා. ඒ තමයි විඥානේ අනන්තයි කියලා විඥානංචායතනයේ හිත පිහිටවීම. ඒ දෙකම එතකොට එතන ධාතු 6ම තියෙනවා නේද සානස්? පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ විඥාන කියන මේ ධාතු 6ම අනිත්‍යයි. ආන්න ඒ ස්වභාවය භික්ෂුව හිතේ දරාගෙන ඒට අවධානය යොමු කරනවා නත්ති කිංචි කිසිවක් නැහැ කියලා. ඒ තමයි ආකින්චඤ්ඤායතන සමාපත්තිය. ඊට පස්සේ සංඥාවක් ඇත්තෙත් නැති නැත්තෙත් නැති නේව සංඥා නාසඤ්ඤායතන සමාපත්තිය. මේ තමයි අරූප දැහැන්. අරූපෙත් හැබැයි හිත බැස ගන්නවා. එතනත් සසර තියෙනවා. එතකොට බලන්න පින්වතුනි පින්වත් ස්වාමීන් වහන්සේ මේ කෙනෙකුගේ හිත සම්පූර්ණ සසරෙන් නිදහස් කර ගැනීම ගැන මේ දේශනා තුළ කොච්චර ලස්සනට කතා කරනවද නේ සානාසි. ඊළඟ නිස්සරණීය ධාතුව. ඒ තමයි යංකෝපන කිංචි භූතං සංකතං පටිච්ච සමුප්පන්නං. යම් කිසි දෙයක් තියෙනවාද හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත උපන්න පටිච්ච සමුප්පාදයට අයිති පටිච්ච සමුප්පන්න දෙයක්. ආන්න ඒ සියල්ල නිදහස් වෙන්නේ නිරෝධයේදී. එහෙම නැත්නම් අරහත් ඵලයේදී. මෙන්න මේක තමයි තුන්වෙනි නිස්සරණීය ධාතුව. ස්වාමීන් වහන්සේ මේ කාරණේ පැහැදිලි කරලා දෙන්න. නමෝ බුද්ධාය. හැම දිනාටම තිරුවන් සරණයි. වැඩ සිටින අපේ ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ පටිච්ච සමුප්පාදයේ ඔස්සේ මේ සියලු කෙලෙසුන් නිරුද්ධ වීම, ඒ කියන්නේ නිරෝධය ගැන මේ නිස්සරණීය ධාතුව විස්තර කරනවා. එතකොට එතනදී වචනයක් දේශනාව තුළ කියවෙනවා පින්වත් ස්වාමීන් වහන්සේ පින්වත්නි, ඒ තමයි පටිච්ච සමුප්පන්න කියන වචනේ.
එතකොට පටිච්ච සමුප්පන්න කියන වචනේ තේරුම තමයි පටිච්ච සමුප්පාදයෙන් හටගත් කියන එක. මෙන්න මේ සම්බන්ධයෙන් දැන් මේ විදිහට රහතන් වහන්සේ නමක් මේ විදිහට පටිච්චසමුප්පාදේ නුවණින් විමසලා උතුම් අරහත්ත්වයේ සාක්ෂාත් කරන හැටි පටිච්ච සමුප්පාදයත් පටිච්ච සමුප්පන්න බවත් ඒ වගේම නිවන සාක්ෂාත් වීමත් ගැන ලස්සන දේශනාවක් තියෙනවා සංයුත්ත නිකායේ දෙවෙනි පොත් වහන්සේගේ. මොකද සංයුත්ත නිකායේ දෙවෙනි පොත් වහන්සේගේ පින්නස් ස්වාමීන් වහන්සේ ගොඩක් දේශනා තියෙන්නේ පටිච්චසමුප්පාදේ මුල් කරගෙන. එතකොට මේකේ ලස්සන දේශනාවක් තියෙනවා පච්චයුප්පන්න කියලා සූත්‍රයක්. ඒ කියන්නේ හේතුඵල ධමත් ඒයින් හටගත් දේ ගැන වදාළ දෙසුම කියලා. එතකොට මේ දේශනාවේ භාග්‍යතුන් වහන්සේ මුලින්ම දේශනා කරනවා දැන් මේ අපි කතා කරන කාරණාවට තමයි අවසාන යන්නේ. එතකොට එතනදී භාග්‍යතුන් වහන්සේ මුලින්ම දේශනා කරන කතමේච භික්කවේ පටිච්ච සමුප්පන්නා ධම්මා. ඉස්සලා පටිච්ච සමුප්පන්න වූ දේ මොකද්ද කියලා කියනවා. ඒකටත් කියන කලින් ඉස්සලා භාග්‍යවතුන් වහන්සේ පටිච්චසමුප්පාදය කියන්නේ මොකද්ද කියලා. මේ පටිච්චසමුප්පන්නා ධම්මා දේශනා කරන කියන්නේ පටිච්චසමුප්පාදය කියන්නේ මොකද්ද කියන. ඒ තමයි අර අපි සත්‍යයනා කරලා තියෙන දන්න අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන ඕක භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා කියන. ඒ තමයි පටිච්චසමුප්පාදය. ඒ තමයි හේතුඵල ධම කියන්නේ. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පටිච්චසමුප්පන්නා ධම්මා. හේතුඵල ධමින් හටගත්ත දේවල් යන මොකක්ද? ඔන්න ඊට පස්සේ දේශනා කරනවා. එතනදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පින්වත් මහණෙනි ජරා මරණ කියන්නේ පටිච්චසමුප්පන්න ධර්මයක්. හේතුඵල ධාමින් හටගත් දෙයක්. එතකොට ජරා මරණ ඊට පස්සේ ඉපදීම ඊට පස්සේ භවය ඊට පස්සේ උපාදාන ඊට පස්සේ තණ්හාව ඊට පස්සේ විඳීම ඊට පස්සේ ස්පර්ශය ඊට පස්සේ ආයතන ඊට පස්සේ නාම රූප ඊට පස්සේ විඥාන ඊට පස්සේ සංස්කාර ඊට පස්සේ අවිද්‍යාව. ওই ටික ඔක්කොම මේ කියන්නේ පටිච්චසමුප්පාදයට එක කාරණා ටික භාග්‍යවතුන් දේශනා කරන හේතුඵල ධහමින් හටගත්තු දේවල් කියලා. ඔන්න පටිච්චසමුප්පන්නා ධම්මා. හේතුඵල ධහමින් හටගත්ත දේ. හේතුඵල ධහමකේ පොදුවේ ඔක්කොම. ඒ වැඩපිළිවෙල සකස් වීම. එතනදී මේ පටිච්චසමුප්පන්න ධර්මයන්ගේ ස්වභාවයක් ගැන ශ්‍රාවකයන් නෝනින් විමසනවා කියනවා. ඔන්න මේ විමසීමත් එක්ක තමයි මේ උතුම් නිවන නිරෝධය සාක්ෂාත් කරන හැටි භාග්‍යවතුන් දේශනා කරන්නේ. එතන හරි ලස්සනයි භාග්‍යවතුන් දේශනා කරන මේ එක කාරණා අරගෙන. ඉස්සෙල්ලාම දැන් පටිච්චසමුපාදයේ භාග්‍යවතුන් නුවණින් විමසන්න කියන්නේ අර ජරා මරණ ඉදන්නේ. ජරා මරණ ගාවින් දැන් තමයි උඩට අවිද්‍යාව දක්වා විමසගෙන යන්න කියන්නේ. එතකොට භාග්‍යවතුන් ඉස්සෙල්ලාම දේශනා කරන ජරා මරණ කියන්නේ මොකක්ද? ඒ දැන් මේ පටිච්චසමුප්පන්න ධර්මයක්. එක කාරණාවක්. එතනදී භාග්‍යවතුන් දේශනා කරනවා කොහොමද මේ ජරා මරණ කියන්නේ අනිච්චං සංකතං පටිච්චසමුප්පන්නං කය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මං. මේ ජරා මරණ කියන්නේ දැන් ජරා මරණ වලටත් මේක පොදුයි. ඊට පස්සේ ශ්‍රාවකයා ඉපදීමටත් කල්පනා කරනවා. භවයටත් මේ විදිහට නෝනින් ඔක්කොම උපාදාන සියල්ලම මොකද කරන්නේ කියනවා. ඒ කියන්නේ අවිද්‍යාව දක්වාම ගිහිල්ලා හිතනවා කියනවා මේ අවිද්‍යාව කියන්නේ නැත්නම් මේ උපාදාන කියන්නේ මේ ආයතන හය කියන්නේ මොකද්ද? අනිත්‍ය දෙයක්. සංකතං සකස් වෙච්ච දෙයක්. දැන් අපි කලින් කතා කළේ සංකතයක ලක්ෂණ එහෙම. එතකොට සංකතං ඊට පස්සේ හේතුඵල ධමින් හටගත්ත දෙයක් පටිච්චසමුප්පන්න. ඊට පස්සේ කය ධම්මං ශ්‍රේ වෙලා යන දෙයක්. ඊට පස්සේ වය ධම්මං නැසී යන දෙයක්. ඊට පස්සේ විරාග ධම්මං නොඇලී යුතු දෙයක්. ඊට පස්සේ නිරෝධ ධම්මං ඇල්ම නිරුද්ධ කර දෙයක් වශයෙන් මෙන්න මේ විදිහට අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් නෝනින් විමසනවා කියනවා. මේ එක කාරණා. ওই විදිහට නෝනින් විමසනකොට දැන් මේ එක කාරණා භාග්‍යවතුන් දේශනා යතෝකෝ අරිය ශාවකෝ අයම් මේ විදිහට පටිච්චසමුප්පන්න ධර්මයන් ගැන ඉමේච පටිච්චසමුප්පන්න ධම්මා යථා භූතං සම්මප්පඤ්ඤාය සුදිට්ඨෝ. මේ විදිහට මොකද වෙන්නේ ශ්‍රාවකයට පටිච්චසමුප්පාදයට අර කියපු අවිජ්ජා පත්‍ය සංඛාරේ පටිච්චසමුප්පාදයට පටිච්චසමුප්පන්න දේවලුත් ඒ කියන්නේ ජරා මරණ ඊට පස්සේ විපදීම ඊට පස්සේ භව එක කාරණා ගැන ඒ හටගත්තා වූ දේවල් ගැන දියුණු කරපු ප්‍රඥාවකින් ඒ ආකාරයෙන්ම අවබෝධයක් කරා යනවා කියන මේ ශ්‍රාවකයා. අවබෝධයකටපත් වෙනවා කියනවා. ඒ අවබෝධය අන්න භාග්‍යවතුන් දේශනා කරන කවදාවත් මේ අවබෝධයටපත් වුණාට පස්සේ දැන් මේ විදිහට කය ධම්මං වය ධම්ම නැසී යන දෙයක් අනිත්‍ය දෙයක් සංකත දෙයක් පටිසෝම්පන්න දෙයක් කියලා අවබෝධයකටපත් වුණාට පස්සේ ඒ ශ්‍රාවකයාට කවදාවත් මේ වගේ අදහසක් ඇති වෙන්නේ නැහැ කියනවා. හරි ලස්සනයි මෙතන කියනවා මොකද්ද? අතීතයේ මම ඉඳලා තියෙනවද? එහෙම අදහසක් ඇති වෙන්නේ නැහැ කියනවා. ඊට පස්සේ මං අතීතයේ ඉඳලා නැද්ද? ඊට පස්සේ කියන මං අතීතයේ කවුරු වෙලා ඉන්න ඇද්ද? ඊට පස්සේ අතීතයේ මං මොන විදිහට ඉන්න ඇද්ද? මං අතීතයේ කවුරු වෙලා ඉන්න ඇද්ද? ඊට පස්සේ කියනවා
ওই විදිහට මට මේ අනාගතේ මං කවුරු වෙයිද? අනාගතේ කොහොම එකක් වෙයිද මත? අනාගතේ කවුරු වෙයිද? අනාගතේ කොහොම වෙයිද? අනාගතේ කවුරු වේවිද කියලා අනාගතය ගැනත් ওই විදිහේ ස්වභාවයක් ඇති වෙන්නේ නැහැ කියනවා. වර්තමාන අතීතයටත් නැහැ කියනවා. අනාගතයටත් නැහැ කියනවා. ඊට පස්සේ භාග්‍යතුන් හැ දේශනා කරනවා මෙන්න මේ අවබෝධය කියන එක තව හරියට භාග්‍යතුන් හරි ලස්සනට දේශනා කරනවා කොහොමද ඒ ශ්‍රාවකින් වහන්සේ හිතනවා කියනවා. ඇත්තෙන්ම මම කියලා කෙනෙක් ඉන්නවද? දැන් උතුම් අරහත්වේ කියලා කියන්නේ මමත්වයේ සම්පූර්ණයෙන්ම නිදහස් වීමනේ. එතකොට භාග්‍යතුන් දේශනා කරනවා මේ පටිච්චසමුපාදය ඔස්සේ දැන් මේ නිස්සාරණීය ධාතු වලට අයිති දෙයක්. මේ විදිහට සිහි කරන් යනකොට ඒ ශ්‍රාවකයන් ඇත්තෙන්ම මම කියලා කෙනෙක් ඉන්නවද? මම කියලා කෙනෙක් නැද්ද? මම කියලා කෙනෙක් කොහෙද ඉන්නේ? කොහොමද ඉන්නේ? මේ සත්වයා කියලා කොහෙන්ද ආවේ? මේ සත්වයා කොහේ යාවේද කියා වර්තමානයේ ගැන තමාගේ ජීවිතය ගැන කෙසේද කියා තියෙන සැක සංකාව සම්පූර්ණයෙන්ම නිදහස් වෙනවා කියන්නේ. එතකොට අතීතය ගැන, වර්තමානය ගැන, අනාගතය ගැන. දැන් මේ පටිච්චසමුපාදය ඔස්සේ ඊට පස්සේ භාග්‍යතුන් දේශනා කරනවා කොහොමද ওই විදිහට සිහි කිරීම නිසා යථාකෝ ආවසෝ අරිය ශාවක ඒවං මේ විදිහට දැනගන්නකොට ඒ ශ්‍රාවකයන් වහන්සේ ඔන්නේ සියලුම දේ වල් මේ පටිච්චසමුපාදයේ කොහොමද මේ පටිච්චසමුපාදයට අයිති කාරණා දේවල් මේ විදිහට නෝනින් විමසනකොට කය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මං කියලා නෝනින් විමසනකොට ඒ උතුම් අරහත් වේ ශ්‍රාවකින් වහන්සේ සාක්ෂාත් කරනවා කියනවා. ඒ ගැන තව හරිය ලස්සනට මේ සූත්‍රය වගේම තව අපේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කරනවා සම්මා දිට්ඨි සූත්‍රය. සම්මා දිට්ඨි සූත්‍රයේම දේශනා කරනවා මේ විදිහට ආර්ය ශ්‍රාවකයා මේ විදිහට පටිච්චසමුපාද කාරණාවන් මේ විදිහට භවය උපාදාන ওই විදිහට විමසනකොට මේ විදිහට ප්‍රිය ආශ්‍රම යතෝකෝ අරිය ශාවකෝ මේ විදිහට ආර්ය ශ්‍රාවකයා යම් දවසක මේ විදිහට මේ පටිච්චසමුප්පාද රැත් කාරණාවන් ගැන දැනගත්තොත් ඒ ශ්‍රාවකයන් වහන්සේගේ සිතේ සැඟවුණු රාගය සම්පූර්ණයෙන්ම බැහැර වෙනවා කියනවා. දැන් මේ අරහත්ත්වයක් ගැන කියන්නේ. එතකොට රාගානුසයන් පහය. රාගානුසය සම්පූර්ණයෙන්ම දුරු වෙනවා කියනවා. පටිඝානුසයන් පටිවිනෝදෙත්වා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම සිතේ සැඟවුණු තරහ සම්පූර්ණයෙන්ම නැති කරලා දානවා කියනවා. ඊළඟට දේශනා අස්මීති දිඨමානානුසයන් සමූහනිත්වා මේ විදිහට සිතේ සැඟවුණු මම වෙමි කියන වැරදි දැකීමෙන් යුක්ත වූ සිතේ සැඟවුණු මාර්ණි සම්පූර්ණයෙන්ම දුරු වෙනවා කියන අවිජ්ජං පහය විජ්ජං උප්පාදෙත්වා මේ විදිහට අවිද්‍යාව සම්පූර්ණයෙන්ම උදුරලා දමලා විද්‍යාව පහල කරගෙන මේ ජීවිතයේදීම සීල දුක් නිමා කරලා උතුම් අරහත් වේ සාක්ෂාත් කරනවා කියනවා. එතකොට බලන්න මේ නිස්සාරණීය ධාතු වලට අයිති වෙන මේ පටිච්චසමුප්පන්න දේවල් නෝනින් විමසීම නිසා ඒ අරහත්ත්වේ සාක්ෂාත් කරන හැටි ඒ නිවන සාක්ෂාත් කරන හැටි භාග්‍යතුන් වහන්සේ මේ විදිහට අපිට දේශනා කරලා තියෙනවා පින්න ස්වාමීන් වහන්සේ. පින්වත් ස්වාමීන් වහන්සේ අපට ඒ කාරණේ ඊටාම පැහැදිලිව පෙන්වලා දුන්නේ සංයුත්ත නිකායේ නිධාන වර්ගයට අයිති ඒ දේශනාවේ නම පින්වතුන් මතක තියාගන්න පච්ච යුප්පන්න සූත්‍රය ඔබ කියව ගන්න. එතකොට ඔබට ඒ සම්බන්ධයෙන් තමන්ගේ දැනුම තව ටිකක් පැහැදිලි කරගන්න පුළුවන්කමක් ලැබේවි. එතකොට මේ තමයි නිස්සරණීය ධාතු 3. මේ නිස්සරණීය ධාතු තමයි අවබෝධයට දුෂ්කර කාරණා විදිහට මේ ධර්මයේ තුල පෙන්වන්නේ. මේ නිස්සරණීය ධාතු අවබෝධයට දුෂ්කර වුණත් නුවණැති ශ්‍රාවකයා මේ නිස්සරණීය ධාතු අවබෝධ කරගන්නවා. අවබෝධ කරගත්තාට පස්සේ ඒ නිස්සරණීය ධාතු අවබෝධ කරගත්ත කෙනාට උපදින ඥාන තියෙනවා. ඒ ගැන තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ ඊළඟ කාරණේ විදිහට පහදන්නේ. පින්වත් ස්වාමීන් වහන්සේ මෙහි සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා තයෝ ධම්මා උප්පාදේ තබ්බා. ධර්ම තුනක් තියෙනවා කියන උපදවාගත යුතු. කතමේ තයෝ ධම්මා උපාදේ තබ්බ මොනවද මේ උපදවාගත යුතු ධර්මයන් තුන? තීනි ඥානානි. ඒ තමයි කියනවා ඥාන තුනක්. එතන මේ ඥාන තුන මම හිතන්නේ මේ කාරණේ පින්වතුන්ලා මේ බොහොම කලාතුරකින් අහන දෙයක්. මේ කාරණා කතා වෙන කියන්නේ සාකච්ඡා කරනවා බොහෝ දුරට අඩුයි. ඒ නිසා ස්වාමීන් වහන්සේ නමුත් මේ රහතන් වහන්සේ නමක් නිකලෙස් උත්තමයෙක් තුල උපදින ඥාන. ඒ ඥාන තමයි අතීතංසේ ඥානං අනාගතංසේ ඥානං පච්චුප්පන්නංසේ ඥානං කියන මේ ඥාන තුන. ස්වාමීන් වහන්සේ මේ ඥාන තුන කියන්නේ කවරක්ද කියලා පින්වත් ස්වාමීන් වහන්සේම අපට පැහැදිලි කරලා දෙන්න. පින්වත් ස්වාමීන් වහන්සේ ඉතින් මේ වෙනකොට අපි මේ සාකච්ඡා කරමින් ඉන්නේ රහතන් වහන්සේලාගේ ස්වභාවය.
එතකොට රහතන් වහන්සේ කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ යම් ධර්මයක් ශ්‍රාවකයාට දේශනා කළාද ඒ පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගෙන සියලු දුකින් නිදහස් වෙච්ච උතුමන් වහන්සේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ රහතන් වහන්සේට තමන් වහන්සේගේ හදමඩලින් උපන් පුත්‍රයා, ඊළඟට ලය මඩලින් උපන් පුත්‍රයා, බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ කළ යුතු දේ සියල්ල කරලා අවසන් වෙච්ච උත්තමයා. එතකොට ඒ ඥානයන් සාක්ෂාත් කිරීම තුළින් තමා තුළින්ම ප්‍රකට කරගන්නවා අතීතයේ මට මේ වගේ සසරක් තමයි තිබුණේ, මේ වගේ සසරක් මං ගෙවාගෙන ආවේ කියලා. ඒක අවබෝධ කරගන්නේ දැන් අපේ පින්වත් ස්වාමීන් වහන්සේ අපිට ලස්සනට කියලා දුන්නේ පටිච්ච සමුප්පාදයේ හට ගැනීම නැතිවීම. ඒක අවබෝධ වීම තුළින් තේරුම් ගන්නවා මේ හේතුඵල දහමක් තුළින් තමයි මේ සසරේ පැවැත්ම තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඒක අපිට දේශනා කළා මේ ආර්ය න්‍යාය කියලා. එතකොට ආර්ය න්‍යාය කියලා කියන්නේ මේ ලෝකයේ තියෙන ඒ ඇත්ත ස්වභාවය. ඉති ඉමස්මින් සති ඉදං හෝති. මේ ඇති කල්හි මේ ඇත. එතකොට එතන බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පටිච්ච සමුප්පාදය. අවිද්‍යාව ඇති කල්හි සංස්කාර ඇත. සංස්කාර ඇති කල්හි විඥානය ඇත. විඥානය ඇති කල්හි නාම රූප ඇත. නාම රූප ඇති කල්හි ආයතන 6 ඇත. ආයතන 6 ඇති කල්හි ස්පර්ශය ඇත. ස්පර්ශය ඇති කල්හි විඳීම ඇත. විඳීම ඇති කල්හි තණ්හාව ඇත. තණ්හාව ඇති කල්හි උපාදාන බැඳී යාම ඇත. බැඳී යාම ඇති කල්හි භවය ඇත. භවය ඇති කල්හි ඉපදීම ඇත. ඉපදීම ඇති කල්හි ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් සුසුම් හෙලීම් සියල්ල ඇත. මේ ඇති කල්හි මේ ඇත. ඉමස් උප්පාදා ඉදං උප්පජ්ජති. මේ උපදිනකොට තමයි මේ උපදින්නේ. පිළිවෙලින් අවබෝධ වෙනවා. ඒතර අවිද්‍යාව ඉපදීමෙන් සංස්කාර හට ගන්නවා. සංස්කාර ඉපදීමෙන් විඥානය හට ඉපදෙනවා මේ විදිහට. ඊළඟට එතනින් ඒ හට ගැනීම ඊගන් නැතිවීම අවබෝධ කරනවා. ඉමස්මින් අසති ඉදං නහෝති. අවිද්‍යාව නැති කල්හි සංස්කාර නැත. සංස්කාර නැති කල්හි විඥානය නැත. විඥානය නැති කල්හි නාම රූප නැත කියලා මේ ජරා මරණ දක්වාම සාක්ෂාත් කරනවා. ඊගාවට ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජಂತಿ. මේ නිරුද්ධ වීමෙන් මේ නිරුද්ධ වී යයි. අවිද්‍යාව නිරුද්ධ වීමෙන් සංස්කාර නිරුද්ධ වී යයි. සංස්කාර නිරුද්ධ වීමෙන් විඥානය නිරුද්ධ වී යයි. විඥානය නිරුද්ධ වීමෙන් නාම රූප නිරුද්ධ වී යයි කියලා පටිච්ච සමුප්පාදයේ හට ගැනීම නැතිවීම මනාකොට තමා තුළින් දැනගෙන සියලු දුකින් නිදහස් වෙනවා. ජරා මරණයන්ගෙන් නිදහස් වෙනවා. අන්න එතකොට පළවෙනි ඥානය රහතන් වහන්සේ තුල තියෙනවා. මම මේ විදිහටයි මේ සසරේ ඉපදෙමින් මැරෙමින් ආවේ. ඒක එතකොට අර හොඳට සිත පිරිසුදු වෙලා ප්‍රභාස්වර වුණාට පස්සේ තමන් එක ජීවිතයක්, ජීවිත දෙකක්, ජීවිත තුනක්, ඊගාවට ජීවිත 10ක්, 20ක්, 30ක්, 40ක්, ඊගාවට 1000ක්, ලක්ෂයක් සංවට්ට විවට්ට කල්ප සිහි කරනවා. මං ඉස්සර හිටියේ මෙහෙම අසවැල් තැන. මං එතකොට කෑවේ බිව්වේ මෙව්වා. සැප වින්දේ මෙහෙමයි. අසවැල් තැනින් චුත වෙලා අසවැල් තැන උපන්න. එතනින් චුත වෙලා මෙතන උපන්න කියලා මේ විදිහට මනාකොට දන්නා ඥානේ රහතන් වහන්සේට ඇති වෙනවා. ඒක පළවෙනි ඥානය. ඊගාවට රහතන් වහන්සේට දෙවෙනි ඥානය තමයි ඇති වෙනවා කියලා සාරිපුත්ත මහ රහතන් වහන්සේ මෙතන අපිට පෙන්නලා දෙන්නේ. නිරුද්ධ කළ පටිච්ච සමුපාදය නිරුද්ධ කළ නිසා යලි ජරා මරණ ඇති නොවන බවට ඥානය. එතකොට මේකත් අපිට තේරුම් ගන්න පුළුවන්. සාරිපුත්ත මහ රහතන් වහන්සේම දේශනා කළ සම්පසාදනීය සූත්‍රය. බුදුරජාණන් වහන්සේ මේ සියලු දේ අපිට කියලා දුන්නා කියලා මහා පැහැදීමක් තියෙනවා සාරිපුත්ත මහ රහතන්. එතකොට බුදුරජාණන් වහන්සේගෙන් තොරව මේ කිසි දෙයක් බලා දැනගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ කියලා ඒ කාරණා අනුත්තරීයයි. ශ්‍රේෂ්ඨයි, වෙන දෙයකට සමාන නැහැ කියලා සාරිපුත්ත මහ රහතන් වහන්සේ තමන්ගේ ප්‍රසාදය දේශනා කළා බුදුරජාණන් වහන්සේට. ඉතින් ඒකේ තියෙනවා මේ දර්ශන සමාපatti පිළිබඳව කොටස. එතන ස්වාමීන් වහන්සේ තියෙන්නේ මේ දර්ශන සමාපatti පිළිබඳව බුදුරජාණන් වහන්සේ යම් ආයුරකින් දේශනා කරනවාද මේ ශ්‍රේෂ්ඨයි, අනුත්තරීයයි. ඒකේ පළවෙනි දර්ශන සමාපatti සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කරනවා ඇතැම් ශ්‍රමණේක හෝ බ්‍රාහ්මණේක හෝ වීරිය කොට, දැඩිසේ වීරිය කොට නැවත නැවත එහි යෙදී අප්‍රමාදීව
මනවින් මෙනෙහි කිරීමෙන් යම් බඳු සමාධ සිතින් තමන්ගේ මේ කයෙහි යටිපතුලෙන් උඩටත් කෙස් වලින් යටටත් සමකින් වැසී ඇති අනේක ප්‍රකාර අපිරිසුදු දේ නුවණින් දකිනවා නම් ඒ බඳු චිත්ත සමාධියක් ලබා ගන්නවා කියනවා. එතකොට මේක පළවෙනි දර්ශන සමාපත්තිය. එතකොට මේක ඉක්මවා ගිහිල්ලා දෙවෙනි දර්ශන සමාපත්තිය ලබා ගන්නවා කියනවා. මේ කයේ තියෙන මේ ස්වභාවයන් සිහි කර කර ඒ ස්වභාවයේ ඉක්මවා ගිහිල්ලා ලේ මස් සම ඉක්මවා ඇට නුවණින් සලකනවා. ඒ බඳු චිත්ත සමාධියක් උපදවා ගන්නවා මෙය දර්ශන සමාපත්තියේ දෙවෙනි එක. එතකොට මේවා ඔක්කොම මෙලවත් පරලවත් පිහිටි දේවල්. උපතක් කරා අරගෙන යන දර්ශන සමාපත්තිය. ඊගාවට තුන්වෙනි එක තමයි අර කය පිළිබඳව අසුබ වශයෙන් දැක්කා, ඇට මිදුළු දැක්කා, ඊට පස්සේ දකින්නවා කියනවා මස්ලේ ඉක්මවා ඇට නුවණින් සලකයි නම් එම පුරුෂයාගේ මෙලොවෙහිත් පිහිටි පරලොවෙහිත් පිහිටි දෙපසින්ම නොසිඳී පවතින විඥාන වේගී නුවණින් දැනගන්නවා. ඒ බඳු චිත්ත සමාධියක් ලබා ගන්නවා මේක දර්ශන සමාපත්තිය තුන්වෙනි එක. එතකොට මෙලවත් පිහිටි විඥානයේ මනාකොට දකින්නවා, පරලොවත් පිහිටි විඥානයේ දකින්නවා. ඊළඟට හතරවෙනි එක තමයි මේ සමාපatti හතරම ඉක්මවා ගිහිල්ලා මෙලොවෙහිත් නොපිහිටි පරලොවෙහිත් නොපිහිටි දෙපස්සෙහිම නොසිඳී පවතින විඥාන වේගයේ නුවණින් දැනගනි. ඒ බඳු චිත්ත සමාධියක් ලබනවා මේක හතරවෙනි එක කියනවා. එතකොට ඒ දර්ශන සමාපත්තියේදී මෙලොවත් පරලොවත් නොපිහිටි විඥානය. ඒ කියන්නේ විඥානයේ රහතන් වහන්සේගේ චුත වෙනවා. ඒක තමයි කියනවා නිරුද්ධ පටිච්චසමුප්පාදයේ නිරුද්ධ වීමෙන් නිසා යලි ජරා මරණ ඇති නොවන බවට තමා තුළ ඇති කරගන්න ඥානයයි. විඥානය නිරුද්ධ වුණාට පස්සේ ආය හටගන්නේ නැහැ. ඉතින් අනිත් තුන්වෙනි එක ටිකක් වෙලාව ගන්න සිද්ධ වෙද්දන්නේ විනාඩි කිහිපයක්. ස්වාමීන් වහන්සේ මේ වර්තමානයේද නොපිහිටි විඥානය ගැන. ඒ කියන්නේ උන්වහන්සේගේ ජීවිතය මේ හරියට අඹ පොකුරක් වගේනේ රහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එතකොට එක නැට්ටට තියෙන අඹ පොකුර මුදුන් එක කැඩුනට පස්සේ අනිත් ඔක්කොම අඹ පොකුරම කැඩෙනවා. ඒ වගේ මේ ශරීරය අතහැරියට පස්සේ රූප වේදනා සංඥා සංකාර සියල්ල නිරුද්ධ වෙනවා. ඉතින් ඒකට නොපිහිටි විඥානය ගැන දේශනාවක් තියෙනවා. මේ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා සන්ද කියලා ස්වාමින් වහන්සේ නමක් මේ රහතන් වහන්සේ භාවනා කරන හැටි. දැන් අපි අහලා තියෙනවා රහතන් වහන්සේ භාවනා කරද්දී භාවනා අරමුණ සොයන්න බෑ කියලා. ආජානීය පුරුෂයාණනි කියලා වන්දනා කරනවා කියනවනේ. එතකොට කොහොමද එහෙම භාවනා කරන්න කියලා අහනවා. දැන් පඨවි ධාතුව ඊගාවට ආකාශ පඨවි ධාතුව ඊළඟට ආපෝ ධාතුව තේජෝ ධාතුව වායෝ ධාතුව ඊගාවට ආකාසානංචායතනෙ විඥානංචායතනෙ ආකින්චඤ්ඤායතනෙ නේව සංඥා නාසඤ්ඤායතනෙ මෙන්න මේ කිසිවක් ඇසුරු නොකර කොහොමද භාවනා කරන්න කියලා අහනවා. ඔන්න එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රහතන් වහන්සේ හරියට ආජානීය පුරුෂයා වගේ කියනවා. ආජානීය පුරුෂයා භාවනා කරන්නේ මෙහෙමයි කියනවා. ඔහුට පඨවි ධාතුව පිළිබඳ පඨවි සංඥාව ප්‍රකට වෙනවා. ඊගාවට ආපෝ ධාතුව පිළිබඳව ආපෝ සංඥාව ප්‍රකට වෙනවා. තේජෝ ධාතුව පිළිබඳව තේජෝ සංඥාව ප්‍රකට වෙනවා. වායෝ ධාතුව පිළිබඳව වායෝ සංඥාව ප්‍රකට වෙනවා. ආකාසානංචායතනෙ පිළිබඳව ආකාසානංචායතන සංඥාව ප්‍රකට වෙනවා. ආකින්චඤ්ඤායතනෙ පිළිබඳව ආකින්චඤ්ඤායතන සංඥාව ප්‍රකට වෙනවා. නේව සංඥා නාසඤ්ඤායතනෙ පිළිබඳව නේව සංඥා නාසඤ්ඤායතන සංඥාව ප්‍රකට වෙනවා. මෙලොව පිළිබඳව මෙලොව සංඥාව ප්‍රකට වෙනවා. පරලොව පිළිබඳව පරලොව සංඥාව ප්‍රකට වෙනවා. දකින අසන ලද ආග්‍රාණී කරන ලද රස විඳින ලද පහස ලබන ලද දැනගන්නා ලද ලබන ලද සොයන ලද මනසින් විමසන ලද යමක් ඇද්ද ඒ පිළිබඳව සංඥාව ප්‍රකට වෙනවා කියනවා බුදුරජාණන් වහන්සේ. නමුත් මේ කිසිවක් ඇසුරු කරන්නේ නැහැ කියනවා. ඇසුරු නොකර භාවනා කරනවා කියනවා බුදුරජාණන් වහන්සේ. එතකොට පඨවි ධාතුව ඇසුරු කරන්නේ නමුත් ප්‍රකටයි. ඊළඟට ආපෝ ධාතුව ඇසුරු කරන්නේ ප්‍රකටයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආන්න ඒ උත්තමයාට තමයි කියනවා
ශක්ති විදුන් සහිත බ්‍රහ්ම රාජ්‍යයා සහිත ප්‍රජාපති සහිත දෙවියෝ දුර සිට වන්දනා කරන්නේ. නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම යස්ස තේනා බිජානාමි යම්පි නිස්සාය ජායති. ආජානීය පුරුෂයාණෙනි, ඒක ශ්‍රේෂ්ඨ පුරුෂයාණෙනි, ඔබ යම් අරමුණක්ද භාවනාව හැටියට ගන්න අපි ඒ දේ දන්නේ නැහැ කියලා. එතකොට එතන භාවනාව හැටියට රහතන් වහන්සේ අරහත් ඵල සමාධියට සමවැදින්නේ. ඒතං සන්තං මෙයයි සාන්ත, ඒතං පනීතං මෙයයි ප්‍රනීත, යදිදං සබ්බ සංඛාර සමතෝ යම් මේ සියලු සංස්කාර ධර්මයන් සංසිදී ගිය, සබ්බූපති පටිනිස්සග්ගෝ මතුවට ඉපදීම පිණිස සංස්කාර නැති, තණ්හක්කයෝ තණ්හාව නිරුද්ධ වෙච්ච, නිරෝධෝ නොවැළෙන ස්වභාවයෙන් යුතු, නිබ්බානන්ති උච්චති, විරාගෝ නිබ්බානන්ති උච්චති කියලා මේ රහතන් වහන්සේ ඒ භාවනා කරන්නේ ඒ විදිහ. පින්වත් ස්වාමීන් වහන්සේ අපට ඒ කාරණේ කියන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් මේ දසුත්තර සූත්‍රයේදී මේ පෙන්වා දෙන්නේ ශාසනය තුල උපදවා ගත යුතු ධර්ම තුන. ඒ තමයි රහතන් වහන්සේ නමක් තුල හටගන්න ඥාන තුනක්. අතීතංසේ ඥානං, අනාගතංසේ ඥානං, පච්චුප්පන්නංසේ ඥානං. ඇත්තෙම පින්වතුනි මේ ඥාන හටගන්නේ මේ සංසාර ගමන තුල, එහෙම නැත්නම් මේ ලෝකේ සත්‍යයෙන්ම තිබෙන ක්‍රමය අඳුනගත්ත නිසා. ඒ ක්‍රමයට තමයි කියන්නේ ආර්ය න්‍යාය. මේ ආර්ය න්‍යාය තමයි මේ ලෝකේ තියෙන ක්‍රමය නේද සන්නත්? ආර්ය න්‍යාය තියෙනවා කියලා හැබැයි දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකෙ කිසි කෙනෙක් දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ අවබෝධ නොකරන තාක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තථාගත බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙන් ඇරුණුකොට අනිත් දර්ශනවල කතා කරන්නේ එක්ක මේවා ඉබේ හට ගන්නවා කියනවා. එක්කෝ ਸਰව බලධාරී දෙවියන් වහන්සේ කෙනෙක් මේවා මවනවා කියලා කතා කරනවා කියනවා. එක්කෝ මේවා තමන් විහිං කරා කියලා කතා කරනවා කියනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වුණාම උන්වහන්සේ බෝධි මූලයේදී අවබෝධ කළා මේ ලෝකේ තියෙන ඇත්ත ස්වභාවය. ඒ තමයි හේතුවක් තිබීම නිසා ඵලය තියෙනවා. හේතුව ඉපදීමෙන් තමයි ඵලය උපදින්නේ. ඒ හේතුව නැතුව ගියාම ඵලයක් නැහැ. හේතුව නිරුද්ධ වූ කල්හි ඵලයේද නිරුද්ධ වන්නේ කියන මේ ආර්ය න්‍යාය. මේ ක්‍රමයට තමයි පටිච්චසමුප්පාදය උතුම් රහතන් වහන්සේලා අවබෝධ කළේ. ඒ පටිච්චසමුපාදය අවබෝධ කරාට පස්සේ උන්වහන්සේට විශේෂ ඥානයක් තියෙනවා ජීවිතය තුළේ. අතීතය තුළ සකස් වුණේ හේතුඵල ධර්මයක්. අතීතයේ මේ සකස් වෙවි ආවේ හේතුඵල ධර්මයක් කියලා. ඒක උන්වහන්සේට අතීතයක් විතරයි. අපිට ඒක අතීත කියන්න බෑ. අපිට දැනුම් මේක සකස් වෙමින් තියෙන නිසා. නමුත් රහතන් වහන්සේ පටිච්චසමුපාදයේ සින්ද නිසා උන්වහන්සේට ඒක අතීත ඥානයක් බවට පත් වෙනවා. ඒක අතීතංසී ඥානක්. ඊළඟට උන්වහන්සේට ඥානයක් තිබෙනවා අනාගතයේ උන්වහන්සේගේ ජීවිතය තුළ යලි ජරා මරණ ආදී හටගන්නේ ඇයි? පටිච්චසමුපාදය නිරුද්ධ කරපු නිසා. වර්තමානයේ තුලත් මේ පටිච්චසමුපාද ක්‍රියාවලියට අයිති කිසිවක උන්වහන්සේගේ හිත ඇලිලා නැහැ. ඒක තමයි පච්චුප්පන්නංසේ ඥානය. බලන්න ස්වාමීන් වහන්සේ කොයිතරම් සුන්දරද, කොයිතරම් මනහරද මේ දුක්ඛිත සංසාර ගමනින් අපව මුදව ගන්න ධර්මයේ මේ කියා දෙන කාරණා නේද සාංශ. ඊළඟට මෙහි සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කළා තයෝ ධම්ම අභිඤ්ඤය. විශිෂ්ට නුවණින් අවබෝධ කළ යුතු ධර්ම තුනක් තිබෙනවා. ඒ විශිෂ්ට නුවණින් අවබෝධ කළ යුතු ධර්ම තුන තමයි තිස්සෝ ධාතුයෝ. තුන් ආකාර ධාතු. පින්වත් ස්වාමීන් වහන්සේ මේ තුන් ආකාර ධාතුන් කියලා කියන්නේ කවරක්ද? පින්වත් ස්වාමීන් වහන්සේ තුන් ආකාර ධාතු ගැන අපි සාරිපුත්ත මහරහතන් වහන්සේගේ උතුම් විග්‍රහය. ඒ තමයි දැන් අපේ ස්වාමීන් වහන්සේත් හරි ලස්සනට පැහැදිලි කළා. අපි මුලින්ම කතා කළා මුල්ම වැඩසටහන් වල ඒ තමයි කාමය. මෙතන ධාතුන් වශයෙන් විස්තර කරන්නේ කාම ධාතුව, ඊට පස්සේ රූප ධාතුව, ඊට අරූප ධාතුව ගැන. දැන් අපේ පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට ඒ විග්‍රහය කළා මේ රූප ධාතුව මුල් කරගෙන රූප ලෝකී උපදින හැටි, ඊට පස්සේ ඒ අරූප ධාතුවේ අරූප සමාධි ගැන හරි ලස්සනට විග්‍රහයක් කළා. දැන් මෙතනදිත් අපේ ඒ උතුම් සාරිපුත්ත මහරහතන් වහන්සේ මෙතන ධාතු වශයෙන් විස්තර කරන්නේ මේ අර අපි කතා කරන්න යන මේ කාම ධාතු,
රූප ධාතු, අරූප ධාතු ගැන. එතකොට මුලින්ම අපිට කතා කරන්න තියෙන කාම ධාතුව ගැන. කාම ධාතුව කියන එක අපේ භාග්‍යතුන් වහන්සේගේ ලස්සන විග්‍රහයක් තියෙන මේ කාම ධාතුව මුල් කරගෙන මේ කාමයේ ඇති වෙන හැටි. එතකොට මේ දැන් මේ සඳහනක් තියෙන අපි කලින් වැඩසටහනක් කතා කළා නෙක්ඛම්ම ධාතුව ගැන. නෙක්ඛම්මය ගැන. එතකොට එතනදිත් අපි කතා කළා හරි ලස්සන සූත්‍රයක් අරගෙන සනිදාන සූත්‍රය. දැන් මෙතනත් මේ කාමයේ ගැන මේ කාම ධාතුව ගැන විස්තර කරන්නේත් මේ සනිදාන සූත්‍රයමයි. එතනදී අපේ අටුවාචාර්ය මහා තෙරුන් වහන්සේලා මේ කාම ධාතුව කියන එක හරි විග්‍රහයක් කරනවා සනිදාන සූත්‍ර අටුවාවේ. ඒ තමයි කාම ධාතුව යනු කුමක්ද? එතකොට කාමයෙන්ගින් ප්‍රතිසංයුක්ත වූ යම් සිතුවිල්ලක්, යම් විතර්කයක්, යම් සංකල්පයක් අරමුණේ සිත පිහිටීමේ කාම අරමුණක සිත පිහිටවීමක් මිත්‍යා සංකල්පයක්. දැන් කාම සංකල්පනයිති මිත්‍යා සංකල්පන. දැන් අපි අතනදී නෙක්ඛම්මයට කතා කරේ නෙක්ඛම්මයේදී සම්මා සංකල්පයට. දැන් කාමයයිති කාම සංකල්පනයිති මිත්‍යා සංකල්පයට. එතකොට යම් මිත්‍යා සංකල්පයක් වේද මෙය කාම ධාතුවයි කියනවා. ඊට පස්සේ හරි ලස්සනයි මෙතන කියන මේ කාම ධාතුව නිසා මේ සියලු ලෝක ගැන විස්තර කරනවා. ඒ තමයි යටින් අවීචි නරකේ පටන්. අවීචි නිරේ පටන් මත්තේ පරිනිම්මිතේ දක්වා. එතකොට පරිනිම්මිත දෙව්ලොව දක්වා. ඒ කියන්නේ දැන් අපි මේ තිරිසන් ලෝක, මනුස්ස ලෝක මේ ඔක්කොම ඉඳන් ඉන්නවා. අවීචි නිරේ ඉඳන් මත්තේ පරිනිම්මිතේ දක්වා ඒ සියල්ල කාම ධාතුවටටත් වේ. මේ ලෝකයන්ගේ බැඳී සිටින මේ අතරට ඇතුළත් වන ඔන්න ඊට පස්සේ දේශනාවේ ඇතුළත් වන ස්කන්ධ. ස්කන්ධ වශයෙන් දැන් කන්දානම් පාතු භාවවන දේශනාව තුන කියන්නේ මේ උපත ගැන දේශනා කරන්නේ. ස්කන්ධයන්ගේ ආයතනයන්ගේ මේ සියල්ල අයිති වෙන්නේ කියනවා කාම ධාතුවටයි කියනවා. මේ සියලු ඔන්න ඊට පස්සේ හරි ලස්සනයි. මේ සියලු කාම ධාතු භාගතුන් එතන අටුවාවේ දේශනා කරනකොට මේ සියලු කාම ධාතු අකුසලයට අයත්ය. ඒතර මේ ඔක්කොම අකුසලයට අයත්ය කියනවා. අතනදී නෙක්ඛම්ම ධාතුව හැඳුන්වන්නේ කුසලයට අයත්ය. මෙතනදී කාම ධාතු සියල්ල අකුසලයට අයත්ය. හරි ලස්සනයි. එතකොට මේ කාම ධාතු මුල් කරගෙන පින්න ස්වාමීන් වහන්සේ පින්වත්නි දේශනා කරනවා කොහොමද මේ කාම ධාතු මුල් කරගෙන මේ අපිට කාම විතරක මේ කාමයන්ට අහු වෙන හැටි. භාගතුන් වහන්සේ දේශනා කරන සනිදාන සූත්‍රයේ කාම ධාතුම් පටිච්ච උප්පජ්ජති කාම සංඥා. දැන් අතරින් නෙක්ඛම්ම සංඥා. මෙතන කාම සංඥා. කාම සංඥම් පටිච්ච උප්පජ්ජති කාම සංකප්පෝ. කාම සංකල්පය. කාම සංකප්පෝ පටිච්ච උප්පජ්ජති කාම ඡන්ද. ඕන්න අපි අහලා තියෙන වචනයක්. කාමයට ආසාව, කැමැත්ත. ඡන්දය කියන්නේ ඇත්තටම කතා කළොත් කැමැත්ත කියන එක. කාම ඡන්දෝ. කාම ඡන්දම් පටිච්ච උප්පජ්ජති කාම පරිලාහෝ. කාම පරිලාහය කියලා කියන්නේ දැවිල්ල. කාම පරිලාහම් පටිච්ච උප්පජ්ජති කාම පරියේෂණ. අන්න ඒ නිසා යා කාමයේ සොයනවා කියනවා. දැන් මේ කාම ධාතු නිසා ඇති වෙන වැඩ පිළිවෙල මේ දේශනා කරන්නේ. මේ කියන්නේ මේ අවීචයේ පටන් පරිනිම්මිතේ දක්වා මේ සත්වයාට වෙන දේ. මේ අපිට වෙන දේ මනුස්ස ලෝකේ ඉන්න අපි අහුවෙලා යන හැටි මේ කාමයට. ඊට පස්සේ භාගතුන් වහන්සේ දේශනා කරනවා කාම පරියේෂණම් පටිච්ච පරියේෂමානෝ මේ විදිහට කාමයේ සොයන්න ගිහිල්ලා කාමයේ හම්බීම හේතු වෙන්නේ අසුතවා පුදුජ්ජනෝ. එතකොට ඒ අසුතව පුතග්ජන භූමියටයි තියෙන්නේ. අසුතවා පුදුජ්ජනෝ තීනි ඨානෙහි මිච්ඡා පටිපජ්ජති. මිත්‍යා මාර්ගයේ කර්ණ තුනකින් යෙදෙනවා කියන කොමක්ද? කායේන වාචාය මනස. කයින් වචනෙන් මනසින් ඔහු අකුසල් කරනවා කියනවා. එතකොට අන්න ඒකයි කාම ධාතු කියන එක භාග අතන අටුවාවේ සඳහන් කරන්නේ අකුසලයේ පාර්ශවිකයි කියලා. ඊට පස්සේ මෙන්න මේ කාම ධාතුව ගැනත් මේ රූප ධාතුව ගැනත් අරූප ධාතුව ගැනත් හරි ලස්සන ඊට පස්සේ විග්‍රහයක් කරනවා භවයේ විස්තර කරන තැන අපිට මතක ඇති ධර්මයේ තුල. ඒ තමයි අපේ ආනන්ද ස්වාමීන් වහන්සේගෙන් අපේ භාග්‍යතුන් වහන්සේ අහනවා මෙතන මේ සඳහන් තියෙන්නේ තික නිපාතේ අංගුත්තර නිකාය. එතනදී භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මොකද්ද? කාම ධාතුවා වේපක්ඛංච ආනන්ද කම්මං නා භවිස්ස අපනිකෝ කම්ම භවෝ පඤ්ඤායේතාති. ආනන්දයේ කාම ධාතුෙහි විපාක විඳින්න කර්මයක් සකස් වුණේ නැත්තම් දැන් මේ කියන්නේ කර්මයක් සකස් වෙලා නැත්තම් කොහෙද කාම ධාතුවේ කියන්නේ අවීචයේ පටන් පරිනිම්මිතේ දක්වා තියෙන මේ කාම ලෝක කියන්නේ මේ කාම ධාතුන්ගේ විපාක විඳවන්න කර්මයක් සකස් වෙලා නැත්තම් ආනන්ද කාම භවයක් කියලා යට තියෙයිද කියලා. එයා ආය නැවත අර කොටස් වල උපදීද කියලා අහනවා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ උත්තර දෙනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ නොවන්නේ. ඇයි විපාක වෙනස කර්මයක් සකස් වෙලා නැහැ. ඒ නිසා පින්වත් ආනන්දේ මේ ආකාරයට කර්මයේ කුඹුරයි කම්මං කෙත්තං. හරි ලස්සනයි. විඥානම් බීජං විඥානේ තමයි බීජය. දැන් මේ සියල්ල සිදු වෙලා නැහෙනේ. සිදු වෙලා නැති නිසා අන්නයට කර්මේ නම් වූ කුඹුර නැහැ. විඥාන නිමිති බීජේ නැහැ. ඊයාගේ මේ සියල්ල ශ්‍රේ වෙලානේ.
එතකොට එයාට හේතු කර්ම විපාක විඳින කර්ම සකස් වෙලා නැති නිසා. දැන් මේ මෙතන උපමාවක් කරන් භාග්‍යවතුන් දේශනා කරන්නේ විඥානයේ හරියට බීජය වගේ. කර්මයේ කුඹුර වගේ. තණ්හාව ජලය වගේ. අවිද්‍යාවෙන් වැසී ගිය තණ්හාවෙන් බැඳී ගිය සත්වයාගේ චේතනාව හීන ධාතුය. එතකොට මේ අන්න මෙතන හරි ලස්සන වචනයක් තියෙනවා මේ කාම ධාතුවට තවත් සමාන වචනයක් භාග්‍යවතුන් දේශනා කරනවා. මොකද්ද? හීන ධාතු හැටියට. එතකොට හීන ලෝක දැන් පටිච්ච සමුප්පාද මොකද්ද? පංච උපාදානස්කන්ධේ විග්‍රහ කරනකොට අපිට හම්බෙනවා අතීත අනාගත පච්චුප්පන්නම් අජ්ජත්තාව බහිද්ධාව හීනං වා පනීතං වා. අන්න හීන කියන වචනේ. එතකොට හීන ලෝක විදියට හඳුන්වන්නේ කොමක්ද? මෙන්න මේ කාම ධාතුව. කාම ලෝකේ. එතකොට හීන ධාතුවේ අන්න විපාක විනින්ද කර්මය සකස් වෙලා නැහැ කියන. එතකොට මේ කෙනාගේ මෙතන දේශනා කරනවා චේතනාව හීන ධාතුවේ පිහිටියා වෙයි. පිහිටියොත් අන්න වෙන දේ මොකද්ද? එයාට හීන ලෝකේ උපතක් වෙනවා. පත්තනා පතිතන ප්‍රාර්ථනාව පිහිටියා වෙයි හීන ධාතුවේ. ඊට පස්සේ මත්ෙහි පුනර්භවයකින් ඉපදීමක් ඇති වෙන්නේ ওই ආකාරයටයි කියනවා. එතකොට අන්න බලන්න මේ කාම ධාතුව මුල් කරගෙන කාම ලෝකයන්ගේ උපතක් කරන් යන හැටි. ඊට පස්සේ රූප ධාතුවට දැන් අපේ මේ ස්වාමීන් වහන්සේ හරි ලස්සනට විස්තර කරා මේ රූප මේ ධ්‍යාන මුල් කරගෙන මේ ඇතිවෙන හැටි රූප ලෝකය ගැන. ඊට පස්සේ අරූප ධ්‍යාන මුල් කරගෙන අරූප ධාතුවේ උපදින. දැන් මෙතනත් විස්තර කරනවා කොහොමද පින්නත් ආනන්ද අරූප ධාතුවේ විපාක විඳින්න කර්මය සකස් වුණේ නැත්තම් අහනවා මේ කොහොමද අරූප භවයක් කියලා දෙයක් තිබේද කියලා අහනවා. නැහැ කියනවා. ඒ වගේම තමයි කියනවා මෙතන අරූපේත් භාග්‍යතුන් දේශනා කරනවා ආනන්ද මෙතනත් කර්මයමයි කුඹුර වෙන්නේ. විඥාණයමයි බීජ වෙන්නේ. තණ්හාවමයි ජලය වෙන්නේ. ඊට පස්සේ අවිද්‍යාවෙන් වැසී ගිය තණ්හාවෙන් බැඳී ගිය මේ සත්වයාගේ චේතනාව මෙන්න මෙතන දැන් අර වෙන අතනදී කාම ධාතුවට හැඳින්වෙන්නේ වෙන නමක්. මොකද්ද? හීන ධාතුව. මෙතන රූප ධාතුවට තව හරි ලස්සන නමක් හඳුන්වනවා. මොකද්ද? භාග්‍යතුන් දේශනා කරනවා මේ චේතනාව මජ්ක්‍ධිමා ධාතුෙහි. එතකොට රූප ධාතුව හඳුන්වන තව නමකින් මොකද්ද? මජ්ක්‍ධිමා ධාතුව කියලා. මජ්ක්‍ධිමා ධාතුෙහි පිහිටියා වෙයි. පැතුම පිහිටියා වෙයි. මත්හි පුනර්භවයකින් ඉපදීම ඇති වෙන්නේ මජ්ක්‍ධිමා ධාතුවේ ওই විදිහටයි කියන රූප ධාතුවේ. එතකොට රූප ධාතුව කියන්නේ තවත් සමාන වචනයක් මජ්ක්‍ධිමා ධාතුව. එතකොට රූප ධාතුව. අරූප ධාතුව ගැනත් භාග්‍යතුන් මෙතනදී විස්තර කරනවා. අරූප ධාතුව වේපක්කංච ආනන්ද කම්මන්නා භවිස්ස. අරූප ධාතුවේ විපාක විඳීම පිණිස කර්මය සකස් වුණේ නැත්තම් ආනන්දය එයාට අරූප භවයක් කියලා දෙයක් දැන් අපේ ස්වාමීන් විස්තර කළා වගේ නේව සංඥා ඥා සංඥා ආකින්චයන්තන ඒ වගේ විපාක විඳින්න කර්මය සකස් වුණේ නැත්තම් එහෙ යයිද කියලා මේ අහන්නේ. අන්න ඒ ටික යන්නේ නැහැ ස්වාමීන් භාග්‍යතුන් කියන. එතකොට ඒ ටික විපාක පිණිස කර්ම සකස් වෙන හැටි ඊට පස්සේ භාග්‍යතුන් දේශනා කරනවා. ඒ ටිකට විපාක පිණිස කර්ම සකස් වෙන්නේ කර්මයමයි කියනවා. ඒ කර්මයේ කුඹුරයි කියනවා. ඒ විඥානයේ බීජයයි කියනවා. ඊට පස්සේ තණ්හාව ජලයයි කියනවා. ඊට පස්සේ අවිද්‍යාවෙන් වැසී ගිය තණ්හාවෙන් බැඳී ගිය සත්වයාගේ චේතනාව උසස් ධාතුන්ගේ අන්න හීන ධාතු මේ මෙතන හඳුන්වන්නේ ප්‍රනීත ධාතු විදියට. දැන් හීන ධාතු, මජ්ක්‍ධිමා ධාතු, ප්‍රනීත ධාතු. එතකොට අරූප ධාතු හඳුන්වන්නේ ප්‍රනීත දෙයක් විදියට. උසස් ධාතුවක්. එතකොට ප්‍රනීත ධාතුවේ ওই විදිහට අන්න ප්‍රාර්ථනාව පිහිටියා වෙයි. ඊට පස්සේ පැතුම පිහිටියා වෙයි. අන්න ඒ නිසා මත්ෙහි පුනර්භවයකින් ඉපදීම ඔය ආකාරයට අර මේ කියපු නේව සංඥා ඥා සංඥා ඇතනේ ඇති වෙනවා කියන්නේ. එතකොට මේ විදිහට අපේ භාගතුන් වහන්සේ රූප ධාතුව ගැනත් අරූප ධාතුව ගැනත් ඊට පස්සේ කාම ධාතුව ගැනත් ඉන්න ස්වාමීන් වහන්සේ මේ විදිහට හරිය ලස්සනට භාගතුන් වහන්සේ විග්‍රහ කරනවා. පින්වත් ස්වාමීන් වහන්සේ ඒ විස්තර කරේ විශිෂ්ට නුවණින් අවබෝධ කරගත යුතු ධර්ම තුන විදිහට අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ දසුත්තර දේශනාව තුළ පෙන්වලා දෙන ධාතු තුන. කාම ධාතුව, රූප ධාතුව, අරූප ධාතුව. එහෙම නැත්නම් මේ ධාතු කියන එක අපි සාමාන්‍යයෙන් තේරුම් ගන්න ඕන පින්වතුනි ස්වභාවය කියලා. මේ සංසාරයට අයිති එකක් තමයි කාම ස්වභාවය, කාම ධාතුව. සංසාරයට අයිති එකක් තමයි රූප ධාතුව, රූප ස්වභාවය. සසරට අයිති එකක් තමයි අරූප ධාතුව, අරූප ස්වභාවය. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් ජීවිතය දිහා බලන කෙනෙකුට තමයි විශිෂ්ට නුවණින් අවබෝධ කරගන්න ලැබෙන්නේ මේ කාම ස්වභාවයයි, මේ රූප ස්වභාවයයි, මේ අරූප ස්වභාවයයි කියලා. මේ කාම ස්වභාවය, රූප ස්වභාවය, අරූප ස්වභාවය කියන තුන තුලම සසර තියෙනවා. හැබැයි මේ තුනින්ම නිදහස් වෙච්ච තැන ඒකට අපි කියනවා නිබ්බාන ධාතු. නිර්වාණය නම් වූ ස්වභාවය. ආන එතන තමයි අපේ මේ බුද්ධ ශාසනයේ ධර්මයේ පසක් කළ සාරිපුත්ත මහරහතන් වහන්සේ වැනි උත්තමයෝ නිවී සැනසුනේ. ඉතින් අපටත්
මේ ධර්මයන් කෙරෙහි සිත පහදවගෙන ධර්ම ශ්‍රවණය කරන පින ඒ අපගේ ශාස්තෘන් වහන්සේත් සාරිපුත්ත මහරහතන් වහන්සේ වැනි උතුම් රහතන් වහන්සේලාත් නිවී සැනසුන අමා නිවනේ සැනසීම පිණිසම හේතු වේවා. සාදු සාදු සාදු. රැස්කරගන්ට යෙදුනා වූ සියලු පුණ්‍ය ධර්මයෝ සක්දෙවිඳුන් ප්‍රධාන සියලු දෙවියෝ අනුමෝදන් වේවා. දෙවියන්ගේ රැකවරණ අපට දෙවියෝ නොඅඩුවම සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝග සුවය දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. මේ ගෞතම බුද්ධ ශාසනයේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ වෙත්වා. සාදු සාදු සාදු. අද මෙම උතුම් ධර්ම සාකච්ඡාවට වැඩම කොට ඊටාම කරුණාවෙන් ධර්ම කාරණාවන් පැහැදිලි කර දුන් අපගේ පින්වත් ස්වාමින් වහන්සේලා දෙනමට මේ සියලු පින් අනුමෝදන් වේවා. ඒ වගේම ගරුතර මහා සංඝරුවනට අනගාരികා මෑණියන් වහන්සේලාට පැවිදි අපේක්ෂාවෙන් සිටින පින්වතුන් හැම දෙනාට පින් අනුමෝදන්ව මේ ගෞතම ශාසනය තුළම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද මෙම ධර්ම සාකච්ඡාව සඳහා දායකත්වයන් දරමින් උතුම් ධර්ම දානමය පින රැස් කරන මාළඹේ පදිංචි ඒ පින්වත් මෑණියන්ගේ නමින් මියන්ට යෙදුණු ආදරණීය දෙමාපියන්ටත් ඒ මෑණියන්ගේ ස්වාමි පුරුෂයාටත් ස්වාමි පුරුෂයාගේ දෙමව්පියන්ටත් සොහොයුරාටත් ඥාති පුතුණුවන්ටත් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. නමින් මියගේ ඒ ඥාතීන් පින් අනුමෝදන්ව පරලෝ වශයෙන් සැපවත් වේවා සුවපත් වේවා මේ දුක් සහිත සංසාර ගමනින් නිදහස් වෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් ඒ මෑණියන්ගේ සොයුරු සොයුරියන්ට අනුමෝදන්ව ඒ සියලු දෙනාට නිදුක් නිරෝග සුවපත් භාවයේ සැලසේවා. දායකත්වයන් එකතු කරන ඒ පින්වන්ත මෑණියන්ගේ පුතණුවන් දෙදෙනාටත් දියණියන් දෙදෙනාටත් සලුක සේනිත යන මොනුපුරන්ටත් මේ සියලු දෙනාට මේ උතුම් ධර්ම දානමේ පිනේ අනුහසින් තෙරුවන් සරණින් දෙවියන්ගේ රැකවරණින් සියලු යහපත සැලසේවා. විශේෂයෙන් මේ මෑණියන්ගේ ප්‍රාර්ථනාව ලෙස ඒ සියලු දෙනාට උතුම් සත්පුරුෂ කල්යාණ මිත්‍ර ඇසුර ලැබේවා. කල්යාණ මිත්‍ර ඇසුරේ යහපත් ගුණධර්ම දියුණු කරගන්නටත් කල්යාණ මිත්‍ර ඇසුරේ ධර්මයේ හැසිරෙන්නටත් සියලු දෙනාට වාසනාව ලැබෙත්වා. ගෞතම සාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට ලැබේවා. ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික සමාජිකාවන්ට ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට සුපින්වත් ඔබ සියලු දෙනාට මේ සියලු පින් අනුමෝදන්ව මේ පුණ්‍ය ආශිර්වාදයෙන් තෙරුවන් සරණින් දෙවියන්ගේ රැකවරණින් ඔබ හැම දිනාට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. මේ පැතිරෙන වසංගත රෝග ආදීන් පින්වතුන් කිසි කෙනෙකුට හිරිහැරයක් ජීවිතේට රෝගී තත්ත්වයක් නොවේවා. ඔබට සුවසේ කල්යාණ මිත්‍ර ඇසුරේ දහම අසමින් ධර්මයේ හැසිරෙන්න ලැබේවා. මේ ගෞතම සාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.